මනුෂ්‍යත්වයෙන් පිරි දැහැමි සමාජයක් බිහි කරන නෙතෙෆම් රේඩියෝවේ ශ්වේත පූජා සජීවී වැඩසටහනේ දහවල් ධර්මදේශනාවයි අපි මෙලෙස ආරම්භ කරන්නට බලාපොරොත්තු වන්නේ. අද උතුම් වූ නිකිණිපුර පසළොස්වක පොහෝ දිනේ ශ්වේත පූජා වැඩසටහන උදෑසන 6ට ආරම්භ කරන්නට යෙදුනේ හලාවත මාදම්පේ ශ්‍රී සුදර්ශනාරාම පුරාණ විහාරස්ථ පින්බිම කේන්ද්‍ර කරගෙන. මේ පින්බිමේදී මේ වැඩසටහන අද රාත්‍රී 9 දක්වාම පවත්වන්නට අවශ්‍ය කරන සංවිධාන කටයුතු සිදු කිරීමේදී විහාරාධිපති නායක හාමුදුරන් වහන්සේ, ඒ වගේම කිඹුලා පිටියේ ධම්මරතන හාමුදුරන් වහන්සේ වගේම අද මේ ධර්මදේශනාව පවත්වන්නට සූදානමින් ධර්මාසනයේ වැඩ සිටින අපේ තල්ගහවිල සුමේද ස්වාමින් වහන්සේවත් අපි තාමත්ම ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ වගේමයි වැඩසටහන පවත්වන්නට මූලික යෝජනාව සකස් කරලා සජීවී විකාශයේ දායකත්වය සඳහා අවශ්‍ය කරන සම්පත් සපයාගෙන නෙතෙෆම් අපිට ආරාධනා කරන්නට යෙදුනේ මාදම්පේ ධම්මදීපා මෙහෙණින් වහන්සේ, ඒ වගේම නිල්මිණී අම්මා, මල්ලිකා අම්මා ඇතුළු සතර පේරුවේ දායක කාරකාදීන් සියලු දෙනා විසින්. ඔබේ සංවිධාන ශක්තිය, ඔබේ දායකත්වය නිසා අද රාත්‍රී 9 දක්වාම ලෝවාසී සියලු සදහැවතුන්ට ධර්ම දායාදය නෙතෙෆම් ජාතිය නාලිකාව තිලින කරනවා. අද විහාරස්ථානයේ මේ සජීවී විකාශය සඳහා පසුරු දෙකට මේ උතුම් ධර්ම දේශනාවේ බරපැන දරන්නේ, නැත්නම් දායකත්වයගෙන කටයුතු කරන්නේ ඊශ්‍රායලයේ සේවයේ නියුතු ප්‍රදීපා මනෝහරි රණසිංහ මහත්මිය විසින්. ඒ මහත්මිය සහ පවුලේ සියලු දෙනා වෙනුවෙන් මහත් වූ කැපකිරීමක් සිද්ධ කරලා ඔබට දහම් දායාදය තිලින කරන්නට අවශ්‍ය කරන සියලු සම්පත් ලබා දෙන්නට කටයුතු සූදානම් කළ මාදම්පේ ධම්මදීපා මෙහෙණින් වහන්සේට, අපේ හාමුදුරන් වහන්සේට දැහැත් වට්ටිය පිළිගැන්වීම සඳහා ගෞරවයෙන් ආරාධනා කරමු. නිවසේ ඉන්න ඔබ සියලු දෙනාත්, විහාරස්ථානයේ ඉන්න සියලු දෙනාත් හයියෙන් හඬනගා සාදු හඬක් පවත්වමු. ජීවිතයේ ධර්මය අපට ශ්‍රවණය කරන්නට පුළුවන්කමක් තිබෙන්නේ අපේ දෙසවන් මනා ලෙස ඇහෙන තාක් පමණයි. ඒ නිසාවෙන් ඔබ කොයිතරම් පුණ්‍යවන්තද, භාග්‍යවන්තද, ඒ පුණ්‍යවන්ත බවත් භාග්‍යවන්ත බවත් ජීවිතයට පසක් කරමින් අද නෙතෙෆම් රේඩියෝවේ දහවල් ධර්මදේශනාව පැවැත්වීම සඳහා අපි සාදු හඬින් ආරාධනා කරමු. ගෞරවයෙන් නමස්කාර පූර්වකව පූජ්‍යපාද තල්ගහවිල සුමේද ස්වාමින් වහන්සේට අවසරයි. ස්වාමින් වහන්ස සාදුහු සාදුහු සාදුහු. හැම දිනාම සාදුකාරයක් පවත්වන්න. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා, සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං, ධම්මස්සවන කාලෝ අයං බදන්තා, ධම්මස්සවන කාලෝ අයං බදන්තා, ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස, නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස, නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. කින් සුජත්වා සුඛං සීති, කින් සුජත්වා න සෝචති, කිස්සස්ස ඒක ධම්මත්ස වදං රෝචේසි ගෝතමාති, කෝධං ජත්වා සුඛං සීති, කෝධං ජත්වා න සෝචති, කෝධස්ස විසමූලස්ස මදුරං ඝස්ස බ්‍රාහ්මන, වදං අරියා පසං සංති, තං හි ජත්වාන සෝචති තී.
ශ්‍රී සද්ධර්ම ශ්‍රවණාභිලාෂි කාරුණික පින්වතුනි පින්වතියනි, මේ සියලු දෙනාම අද කඩුපිටි මාදම්පා ශ්‍රී සුදර්ශනාරාම පුරාණ මූල මහා විහාරය වෙත ඒකරාශීව අටසිල් දසසිල් සමාදන් වෙලා මේ සූදානම් වෙන්නේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දේශනා කළ නිර්මල ශ්‍රී සද්ධර්මයෙන් බිදක් ශ්‍රවණය කරන්න. පින්වතුනි, මේ ලෝකයේ තුල අපි මනුෂ්‍යාත්ම භාවයක් ලබාගන්නේ බොහෝම දුර්ලභව. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ දුර්ලභංච මනුස්සත්තං. යම්කිසි පුද්ගලෙක් මනුෂ්‍යාත්ම භාවයක් ලබාගන්නේ පූර්ව සංසාරයේ තමන් විසින් කරන ලද අනේක විද කුසල කර්මයන්ගේ ප්‍රතිඵලයක් විදිහට. අපි මේ ලෝකෙ දිහා බැලුවහම දකිනවා සමහර වෙලාවට තිරිසන් සත්තු බල්ලෝ පූසෝ වෙලා ඉපදිලා අනේක විද දුක්ඛ දෝමනස්සයන් විඳිනවා. සමහර වෙලාවට කණ්ඩ කෑම ටිකක් නැතිව ඇටකටු පෑදිලා. සමහර වෙලාවට මිනිස්සුන්ගෙන් අනේක විද තාඩන පීඩනවලට ලක් වෙලා. අපි එබඳු දුක්ඛිත තිරිසන් ආත්ම භාවයක් ලබන්නේ නැතිව, ප්‍රේතාත්ම භාවයක් ලබන්නේ නැතිව, නිරේ උපදින් නැතිව, මනුෂ්‍ය ආත්ම භාවයක් ලබාගෙන තිබෙන්නේම පූර්ව සංසාරේ අපි විසින් රැස් කරපු පින් නිසා. ඒ නිසා දුර්ලභව පින්දහම් කරලා ලබාගත් මේ මනුෂ්‍ය භාවය තුල මේ සූදානම් වෙන්නේ තවත් දුර්ලභ පින්කමක් සිද්ධ කරගන්න. මේ ලෝකෙ පින්වතුනි බණහනවා කියන භාග්‍යවන්ත අවස්ථාව හැමෝටම ලැබෙන්නේ නැහැ. දැන් බලන්නකෝ, පෝය දවස අද බෞද්ධයෝ කී දෙනෙක් නම් මේ රටේ සිල් සමාදන් නොවි ගෙවල් දොරවල් වලට වෙලා නිදාගෙන ඔහේ කාලේ ගෙවනව ඇද්ද? පෝය දවස කියලා තියෙන්නේ බෞද්ධ ජනතාවට පන්සලට ගිහිල්ලා දාන සීල භාවනාදී පින්කම් කරලා තමන්ගේ ජීවිතේ පින් දහම් ටිකක් රැස් කරගන්න. හැබැයි අපේ බෞද්ධ ජනතාව බොහෝ උදාසීනකමින් පෝය දවස වෙන් කරලා තියෙන්නේ තමන්ගේ ගෙදර දොරේ වැඩ ටික කරගන්න, රෙදිපිලි ටික හොදගන්න තමයි ඒක වෙන් කරගෙන තියෙන්නේ. එතකොට මම මේ කියන්න උත්සාහ කළේ එබඳු මහා විශාල බෞද්ධ ජනකායක් ලංකාවේ ඉද්දි අද සිල් සමාදන් වෙලා බණ ටිකක් අහන්න වාසනාව තියෙන්නේ කීයෙන් කී දෙනාටද? ඒ නිසා තමයි මේක දුර්ලභ දෙයක් වෙන්නේ. පින්නතුනි, අපි බණ අහන්නේ නිකන් අපිට වැඩක් පලක් කරන්න නැති වට නෙවෙයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේ ලෝකෙ තුල ජීවත් වෙන කාගේවත් ජීවිත 100ට 100ක් අංග සම්පූර්ණ නැහැ. හැමෝගෙම ජීවිත ඇතුලේ කළු චරිත හැංගිලා තියෙනවා, සුදු චරිත තියෙනවා. මේ කළු සුදු අඩු වැඩි වශයෙන් තමයි ඔබේ මගේ අපි කාගේ ජීවිතවල තියෙන්නේ. සමහර වෙලාවට සමහර මිනිසුන්ගේ ජීවිතවල කළු චරිත ලක්ෂණ වැඩි. අපි හොරු, දාමරිකයෝ, මංකොල්ලකාරයෝ කියලා හඳුන්වන්නේ එහෙමයිනේ. දැන් අඟුලිමාල ගත්තහම අඟුලිමාල කියන්නේ මිනිසු 1000කට වඩා මරපු මහා මිනි මරුවෙක්. අපිට අඟුලිමාලගේ කතාව කියවගෙන යද්දි බැලූ බැල්මට පේන්නේ තමන්ගේ යාළුව ටික මරලා දාපු, අම්මව මරන්නත් කඩුව උස්සපු බොහෝම සැඩපරුස ධාමරික මිනිහෙක් හැටියට. හැබැයි ඒ කළු චරිතයක් තිබුණ අඟුලිමාලගේ ජීවිතයේ ඇතුළෙත් සුදු චරිතයක් හැංගිලා තිබුණා. ඒ නිසා තමයි අඟුලිමාල කියන මහා දැවැන්ත මිනි මරුවා පසු කලෙක අඟුලිමාල මහරහතන් වහන්සේ බවට පත් වුණේ. ඒ නිසා පින්වතුනි, අපි බණ අහන්නේ අපේ ජීවිතවල තියෙන මේ කළු චරිත ලක්ෂණ නැති කරලා දාලා අපේ ජීවිතවල ධර්මානුකූල භාවය ඉස්මතු කරගන්න, සුදු චරිත ලක්ෂණ ඉස්මතු කරගන්න, වැරදි අඩුපාඩු සකස් කරගන්න. ඒ නිසා මේ බණ අද උදෑසන ඉඳලා ශ්‍රවණය කරනවා. මේ අහන බණ පදයකින්
තමන්ගේ ජීවිතයට යම් දහම් කරුණක් එකතු කරගෙන ජීවිතයේ ධර්මයට අනුකූලව හදාගන්නව නම් ඒක තමයි අපි බණ කියන එකෙන් අපේක්ෂා කරන එකම කාර්යය. අපි නිතර ධර්ම දේශනාවලදී කියනවනේ සුනාත ධාරේත චරාත ධම්මේ. සුනාත කියලා කියන්නේ බණ අහන එක. ධාරේත කියලා කියන්නේ මතක තියාගන්න එක. චරාත කියලා කියන්නේ ධර්මයට අනුව ජීවත් වෙන එක. බණ අහන එක පින්වතුනි කාටත් කරන්න පුළුවන්. හාමුදුරුවෝ බණ කියද්දී කාටත් නිරෝගී කන් දෙකක් තියෙනවා නම් බණ ඇහෙනවා. හැබැයි මේ බණ ටික මතක තියාගෙන ජීවිතේ ප්‍රශ්නයක් ගැටලුවක් ආවහම ධර්මයට අනුකූලව ජීවත් වෙනවා නම් ඒක තමයි ධර්ම දේශනාවකින් අපි අපේක්ෂා කරන එකම කාරණාව. ඒ නිසා අපි බණ අහන්නේ අපේ මේ ජීවිතවල තියෙන වැරදි අඩුපාඩු සකස් කරගෙන ධර්මානුකූල ජීවිතයක් බවට අපේ ජීවිත පරිවර්තනය කරගන්න. ඊළඟට මේ බණ අහන එකේ තවත් එක වැදගත්කමක් තමයි අධර්මයෙන් ධර්මය තෝරා ගැනීමට පුළුවන්කමක් ලැබෙන එක. දැන් වර්තමානෙ ගත්තාම පෙරටත් වඩා වර්තමානයේ තුල අධර්මය බලවත් වෙමින් පැමිණෙනවා. දැන් මේ යුගයේ වෙද්දී අපේ මේ ශාසන ඉතිහාසයේ පවා බොහෝ විකෘතීන් වලට ඇතැම් උදවිය ලක් කරමින් පවතිනවා. උදාහරණයක් ඇටියට කිව්වොත් සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ ඉපදුනේ ලංකාවේ කියලා වැරදි මතයක් සමහර භික්ෂුන් වහන්සේලා ගිහි උදවියත් පතුරවාගෙන යනවා. ඉතින් එබඳු අධර්මානුකූල කරුණු ප්‍රතික්ෂේප කරන්න පුළුවන්කමක් බෞද්ධ ජනතාවට ලැබෙන්නේ මනවින් ධර්මයේ ශ්‍රවණය කළොත් විතරයි. දැන් ඒක උදාහරණයක් විදිහට ගත්තොත් අපේ දීඝ නිකායේ අම්බට්ඨ සූත්‍ර අටුවාවේ සඳහන් වෙනවා අපේ සිද්ධාර්ථ මහබෝසතාණන් වහන්සේ ඉපදුන කිඹුල්වත්පුර රාජධානිය තියෙන්නේ හිමාලය කන්ද පාමුල කියලා. හැබැයි ලංකාවේ බුදුරජාණන් වහන්සේ ඉපදුනා කියන උදවිය කියන්නේ හිමාලය කන්ද සමනල කන්ද කිඹුල්වත්පුරේ දිඹුලාගල කන්ද කියලා. එක්කෝ සමනල කන්ද උස්සගෙන ගිහිල්ලා දිඹුලාගල ගාවින් තියන්න ඕන, නැත්තම් දිඹුලාගල කන්ද උස්සගෙන ගිහිල්ලා සමනල කන්ද ගාවින් තියන්න ඕන. හැබැයි ධර්ම දේශනාවකදී අම්බට්ඨ සූත්‍ර අටුවාවේ මෙන්න මේ විදිහට තියෙන්නේ කියලා අහපු උපාසකේ කවදාවත් මේ වැරදි මතයට අහු වෙන්නේ නැහැ. මම මේ එක කාරණාවක් පමණයි කිව්වේ. එතකොට අපි බණ අහන එකේ තවත් එක වැදගත්කමක් තමයි පින්වතුනි අධර්මයෙන් ධර්මයේ තෝරලා බේරලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. බුදුරජාණන් වහන්සේ අපේක්ෂා කළේ තේකනේ ධම්මපදයේ සඳහන් වෙන්නේ අසාධුං සාධුනා ජිනේ අධර්මයේ ජයග්‍රහණය කරන්න පුළුවන් ධර්මයෙන් පමණයි කියලා. ඒ නිසා මම ධර්ම දේශනාව ආරම්භ කරන්න කලින් බණ අහන එකේ වැදගත්කම තමයි ඒ ස්වල්පයක් පැහැදිලි කළේ. තව විශාල වැදගත්කම් රාශියක් බණ අහන එකේ තිබෙනවා. ඉතින් කරුණු දෙකයි මම කිව්වේ. එකක් තමයි ධර්මානුකූලව ජීවිතය හදාගන්න දහම් උපදෙස් ලැබෙනවා. අනෙත් කාරණාව තමයි අධර්මයෙන් ධර්මය තෝරා බේරා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. පින්වතුනි අද නිකිණි පුර පසළොස්වක පෝය දවස. උදේ ඉඳන් මේ වෙනකන් මේ පෝය දවසේ වැදගත්කම පිළිබඳව මේ උදවිය අනේක විද කරුණු කාරණා දැනගන්න ඇති. විශේෂයෙන්ම අපේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පරිනිර්වාණයට පත් වුණාට පස්සේ ශාසන භාරධාරී මහරහතන් වහන්සේලා එකතු වෙලා කතා කරනවා මේ බුද්ධ ශාසනය දැන් අපි ආරක්ෂා කරගන්න ඕන. පූජාවලිය සඳහන් වෙන්නේ විසිරිලා තිබුණු මලසුනක මල් එක ගොඩකට ගසනවා වගේ බුදුහාඳුරෝ ඉන්දියාවේ තැනින් තැන දේශනා කරලා තිබුණ ධර්මය එක ස්ථානයකට එකතු කරගන්න ඕන. ඒ නිසා අපි මේ ශාසනය ගැන වගකීමක් තියෙන හාමුදුරුවරු එකට එකතු වෙලා ධර්ම සංගායනාවක් කරලා මේ ධර්මයේ එකට එකතු කරගමු කියලා සාකච්ඡා කරලා අද වාගේ ඓතිහාසික නිකිණි පුර පසළොස්වක පෝය දවසක තමයි රජගහ නුවර වේභාර පර්වතයේ ගාව තිබුණ සප්තපර්ණි ගල් ගුහා විශ්සරහා
මහරහතන් වහන්සේලා පළමු ධර්ම සංගායනාව සජ්ජායනා කරන්න ආරම්භ කරන්නේ. බුද්ධ ශාසනයේ තෘතීය මහා ශ්‍රාවකයන් වහන්සේ වුණ මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ ප්‍රධානත්වයෙන් ආනන්ද මහරහතන් වහන්සේ ධර්මයේ සජ්ජායනා කළා. උපාලි මහරහතන් වහන්සේ විනය සජ්ජායනා කළා. තව 500ක් මහරහතන් වහන්සේලා මේ සඳහා සහභාගී වුණා. පින්නතුනි, එබඳු ඓතිහාසික පුරපසළොස්වක පොය දවසක තමයි මේ උදවිය අපේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු ධර්මයෙන් බිදක් ශ්‍රවණය කරන්න බලාපොරොත්තු වෙන්නේ. අද මේ ධර්ම දේශනාව පවත්වන්න මම මාතෘකාව හැටියට තෝරගත්තේ සංයුක්ත නිකායේ බ්‍රාහ්මණ සංයුක්තයේ එන ධනංජානී කියන සූත්‍ර දේශනාව. අපේ බුදුරජාණන් වහන්සේ ජීවත් වෙලා හිටපු කාලේ එක බ්‍රාහ්මණෙක් ජීවත් වුණා ධනංජානී කියලා. මේ බ්‍රාහ්මණයාගේ බිරිද බුදුරජාණන් වහන්සේ සරණ ගිය බොහෝම සැදැහැති උපාසිකාවක්. දැන් මේ උදවියත් උපාසක උපාසිකාවනේ නේද? කොහොමද උපාසකෙක් උපාසිකාවක් වෙන්නේ? සාමාන්‍යයෙන් උපාසකෙක් උපාසිකාවක් වෙන ක්‍රමය ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. උන්වහන්සේ කියනවා, යතෝකෝ මහානාම බුද්ධං සරණං ගතෝ හෝති, ධම්මං සරණං ගතෝ හෝති, සංඝං සරණං ගතෝ හෝති, එත්තාවතාකෝ මහානාම උපාසකෝ හෝති. උපාසකෙක් වෙන්නේ වෙන ක්‍රමයකින් නෙවෙයි, බුදුරජාණන් වහන්සේ සරණ යෑමෙන්, ධර්මයේ සරණ යෑමෙන්, සංඝයාගේ සරණ යෑමෙන්. නත්තිමේ සරණං අඤ්ඤං බුද්ධෝමේ සරණං වරං. මට භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ පිළිසරණ හැරුණු කොටගෙන අන් වෙන කිසිදු පිළිසරණක් නැහැ. මට ධර්මයේ සරණ හැරුණු කොටගෙන අන් කිසිදු පිළිසරණක් නැහැ. මට සංඝයාගේ සරණ හැරුණු කොටගෙන අන් පිළිසරණක් නැහැ කියන විශ්වාසයෙන් යුක්තව ත්‍රිවිධ රත්නේ සරණ ගිය කෙනා තමයි උපාසකෙක් බවට පත් වෙන්නේ. පින්වතුනි, වර්තමාන සමාජයේ එහෙම උපාසකයෝ, ඒ කියන්නේ බුදුහාමුදුරුව දේශනා කරපු නියම උපාසකයෝ කීයෙන් කී දෙනාද ඉන්නේ? හදිස්සියේ ලෙඩක් දුකක් හැදුනොත් ඒ ලෙඩ දුක ඉක්මනින් සුව වුණේ නැතිනම් අපේ බෞද්ධ උපාසක උපාසිකාව හඳහනක් බලන්න යනවා, වෙලාවක් බලන්න යනවා, නැකතක් බලන්න යනවා. ඒ බලන තැනින් කිව්වොත් නුගගහකට පූජා තියන්න, එදකොට අඩු වෙනවා. අහවල් කන්දේ ඉන්න දෙවියන්ට බාර වෙන්න, එදකොට ওই ලෙඩ දුක් සුව වෙනවා කියලා අපේ බෞද්ධ උපාසක උපාසිකාව ඒ දේවල් කරනවා. ධම්මපදයේදී කියනවා, බහුන්වේ සරණං යන්ති පබ්බතානි වනානිච ආරාම රුක්ඛේ චේතියානි මනුස්සා භය තජ්ජිතා. ඔය ගස්ගල් වල සරණ යන්නේ, වඳින්නේ, පුදන්නේ හිතේ බයක් තැතිගැන්මක් ඇති වුනහම. එහෙනම් බයක් තැතිගැන්මක් ඇති වුනහම ඒ වගේ නොකල යුතු දේවල් කරන්න එපාය කියලා. ඒ නිසා පින්වතුනි, අපි මේ දුර්ලභව ලබාගත් මනුස්සාත්ම භාවයේ තුල බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක භාවයට පැමිණුණ උපාසකෙක් උපාසිකාවක් බවට පත් වෙලා ඉන්නවා. ඒ නිසා ඒ තමන්ගේ උපාසක භාවය මනවින් ආරක්ෂා කරගන්නත් අපි දැනගන්න ඕන. ඒ නිසා ත්‍රිවිධ රත්නේහි සරණ මිස අන් සරණක් නැතය කියන අදිෂ්ඨානයෙන් යුක්තව තිසරණේ සරණ යන්න උපාසක උපාසිකාවන් අදිෂ්ඨාන කරගන්න ඕන. ඉතින් මම ඒ බව සිහිපත් කළේ ධනංජානී බ්‍රාහ්මණයාගේ බිරිදත් තිසරණ සරණ ගියපු උපාසක අම්මා කෙනෙක්. ඇය දවසක් මේ ධනංජානී බමුණට කෑම ටිකක් බෙදන ගමන් ඉද්දී එයාගේ කකුලක් පැටලෙනවා. ඒ වෙලාවේ බොහෝම ශබ්ද නගලා බුදුරජාණන් වහන්සේගේ බුදුගුණ සජ්ජායනා කරනවා. බ්‍රාහ්මණයා උපාසක මහත්මයෙක් නෙමෙයි. බ්‍රාහ්මණයා බ්‍රාහ්මණ වංශිකේ. ඉතින් එයාට හරියට කේන්ති යනවා තමන්ගේ බිරිඳ බුදුහාඳුරුවන්ගේ ගුණ කියපු එක ගැන. බොහෝම කිපිලා කෑ ගහලා කියනවා, මම දැන් යන ඔය
ශාස්ත්‍රවරයා කියන බුදුහාඳුර හම්බෙන්න. ගිහිල්ලා මම උන්වහන්සේට හොඳ දෙකක් කියලෙනවයි කියලා යනවා. ගිහිල්ලා බුදුහාඳුරන්ගෙන් ප්‍රශ්නයක් අහනවා. ඒ ප්‍රශ්නය සහ බුදුහාඳුරෝ ලබා දුන පිළිතුර තමයි මං අද මේ ධර්ම දේශනාව පවත්වන්න මාතෘකාව කරගත්තේ. බුදුහාඳුරන්ගෙන් අහන්නේ කිංසු ජත්වා සුඛං සේති. බුදුහාමුදුරුවනේ සුවසේ ඉන්නේ කුමන ධර්මතාවයක් ජීවිතේ අයින් කරාමද? කිංසු ජත්වා නසෝචති. බුදුහාඳුරුවනේ ශෝක කරන්න නැතුව ඉන්නේ මොන ධර්මතාවයක් ජීවිතෙන් ඉවත් කරාමද කියලා අහනවා. ඒ වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ උත්තර දෙනවා. සැපෙන් ජීවත් වෙන්නත් දුක් නොවි ජීවත් වෙන්නත් අපි ජීවිතේ අයින් කරන්න ඕන මොන ධර්මතාවයේද කියලා. කෝධං ජත්වා සුඛං සේති කෝධං ජත්වා නසෝචති. මේ ජීවිතේ පැන නගින ක්‍රෝධය කෝපය තමයි අපි ජීවිතෙන් අයින් කරලා දාන්න ඕන. සතුටින් ඉන්න නම් දුක් නොවි පසුතැවිලි නොවි ඉන්න නම් පින්නොතුනි මොකද්ද ජීවිතෙන් අයින් කරන්න ඕන එහෙනම්? ක්‍රෝධය කියන ධර්මතාවය. මේ ක්‍රෝධය කියන එක ජීවිතෙන් අයින් කරේ නැතිනම් එහෙම ඒක වෛරයක් බවට පත් වෙලා, වෛරය බද්ධ වෛරයක් බවට පත් වෙලා සංසාර ගමන පුරාවටම අපිට මේක අකුසල කර්මයක් හැටියට විපාක දෙනවා. ඒකට වැඩි උදාහරණ ගණ්ඩුවම නෑ. දේවදත්ත හාමුදුරු අපේ බුදුරජාණන් වහන්සේට වෛර බැඳගත් අවස්ථාවම උදාහරණයකට ගත්තහම ඇති. සේරිවාණිජ ජාතක කතාව කියවලා තියෙනවා නම් සේරිවාණිජ ජාතකයේදී කපටි වෙලෙන්දයි බෝසත් වෙලෙන්දයි තමයි වෙලදාම් කළේ. බෝසත් වෙලෙන්දා බොහොම ධාර්මිකව වෙලදාම් කළා. ඒ නිසා රන් තලිය අරගෙන ගඟෙන් එතෙර වෙන්න සූදානම් වුණා. කපටි වෙලෙන්ද ඇවිල්ලා රන් තලියට ලෝභකමේ කෑ ගැහුවා, ඔය රන් තලිය මට දෙන්න කියලා. නමුත් බෝසත් වෙලෙන්දා කපටි වෙලෙන්ද අතට රන් තලිය දුන්නේ නැහැ. අවසානයේ පපුව පැලිලා එතන මැරිලා වැටෙනවා මේ කපටි වෙලෙන්දා. එතනින් ඇති කරගත් ක්‍රෝධය වෛරය පින්වතුනි අපේ භාග්‍යවතුන් වහන්සේ බුදු වෙන ආත්ම භාවයේදී දේවදත්ත හාමුදුරුව හැටියට ඉපදිලත් වෛර කළා. මහා කපි ජාතකය වඳුරු 500කට නායකයා වෙලා අපේ බෝසතාණන් වහන්සේ ඉපදිලා හිටියා. මේ දේවදත්ත හාමුදුරුවොත් මේ වඳුරු රැලේ එක වඳුරෙක් වෙලා ඉපදුනා. අවසානයේ බෝසත් නායක වඳුරා අර වඳුරු 500ම බේරගන්න සූදානම් වුණු වෙලාවේ අර දේවදත්ත හාමුදුරු වඳුර හැටියට ඉපදිලා හිටපු ආත්ම භාවයේ බෝසතාණන් වහන්සේගේ පිටට පැනලා පිට සූරලා හෘද වස්තු එළියට එනකම්ම හාරනවා. බලන්න ක්‍රෝධය සිටුවිල්ලක් ඇති කරගත්තාම ඒක සසර ගමනට බලපාන හැටි. එනිසා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඉද තප්පති. අපේ හිතට පාපකාරී සිතුවිල්ලක් ක්‍රෝධයක් ඇති වුණාම ඒ ක්‍රෝධවන්ත බව නිසාම ඉද තප්පති. මේ ආත්ම භාවයේ පසුතැවෙන්න සිද්ධ වෙනවා. පෙච්ච තප්පති. ඊළඟ ආත්ම භාවයකත් සැනසීමක් නැහැ. අපිට පේනවනේ නේද? සේරිවාණජ ජාතකයේ ඉඳලා ආත්ම ගණනාවක් පුරාවට මේ වෛරය අරගෙන ආවනේ. සංසිදීමක් තිබුණේ නැහැ. චුල්ල ධම්මපාල ජාතකයේදී දේවදත්ත හාමුදුරුවෝ තාත්තා වෙලා ඉපදුනා. බෝසතාණන් වහන්සේ පුත්‍රයා වෙලා ඉපදුනා. අවසානයේ තමන්ගේ පුතාව උඩ දාලා කඩුවක් අල්ලලා කපල කපල මරලා දැම්ම මේ තාත්තා. තාත්තයි පුතයි හැටියට ඉපදිලත් වෛරයේ සංසිඳීමක් තිබුණේ නැහැ. ඒ නිසා ක්‍රෝධ සිතුවිල්ලක් හිතේ ඇති වුණොත් එහෙම ඉද තප්පති. මේ ආත්ම භාවයේත් අපිට දුක් විඳින්න වෙනවා ඒ ක්‍රෝධය නිසා. පෙච්ච තප්පති. පරලොවත් අපිට පසුතැවෙන්න සිද්ධ වෙනවා ඒ ක්‍රෝධවන්ත භව නිසා. පාපකාරී උභයත්ත තප්පති. මේ ක්‍රෝධය ආදී පාපකාරී සිතුවිලි ඇති වුණහම ඒ පාපකාරී භව නිසා මෙලව පරලොව
දෙලවම පින්වතුනි පසුතැවෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා තමයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ ක්‍රෝධය නසා දැමීමෙන්, ක්‍රෝධය ඉවත දැමීමෙන් සතුටින් ශෝක නොකර ජීවත් වෙන්න පුළුවන් කියලා. එක දවසක් අපේ අනුරුද්ධ මහරහතන් වහන්සේ, අනුරුද්ධ හාමුදුරුවෝ කියන්නේ කවුද? ඍද්ධිමත් භික්ෂූන් වහන්සේලා අතර අග්‍රස්ථානයේ දරපු හාමුදුරුවෝද? එහෙනම් ප්‍රඥාවන්ත භික්ෂූන් අතර අග්‍රස්ථානයේ දරපු හාමුදුරුවෝද? බලන්න අපේ උපාසක අම්මලත් මේ එකපාර වික්ෂිප්ත වෙනව ප්‍රශ්නයක් ඇහුවාම. අනුරුද්ධ මහරහතන් වහන්සේ කියන්නේ දිවස් ඇති භික්ෂූන් අතර අග්‍රස්ථානයේ දරපු හාමුදුරුවෝ. පින්නතුනි, දවසක් මේ අනුරුද්ධ මහරහතන් වහන්සේ කිඹුල්වත්පුර නිග්‍රෝධාරාම පන්සලට වැඩම කරනවා. කිඹුල්වත්පුරේ හිටියේ අනුරුද්ධ හාමුදුරුවන්ගේ ඥාතීන්. කිඹුල්වත්පුරේ සුද්ධෝදන මහරජුරුවන්ට පස්සේ රජ වුණේ මහානාම රජුරු. මහානාම රජුරුවන්ගේ සහෝදරයා තමයි අනුරුද්ධ හාමුදුරුව. ඉතින් ගමේ පන්සලට ගමේ හාමුදුරුව ආවා කියලා ආරංචි වුණාම නෑදෑයෝ පොදි බැඳගෙන එනවා හාමුදුරුව බැහැ දකින්න. අනුරුද්ධ හාමුදුරුව ඒ අතර බලනවා තමන්ගේ සහෝදරිය රෝහිණී නෑ. අනුරුද්ධ හාමුදුරුවලා ආවායගෙන් අහනවා කෝ රෝහිණී? ඒ වෙලාවේ කියනවා රෝහිණීට ඇඟේ දදයක් දාලා දැන් තුවාල ඇවිල්ලා එළියට බහින්නවත් බෑ. ඇය බොහෝම ලැජ්ජාවෙන් කාමරේ ඇතුළට වෙලා ඉන්නේ. අනුරුද්ධ මහරහතන් වහන්සේ පණිවිඩයක් යවනවා. එහෙනම් හෙට බුද්ධ ප්‍රමුඛ මහා සංඝයාට දන් දෙන්න දානයක් සූදානම් කරන්න කියලා. මේ දානේ සූදානම් කරලා බුදුහාඳුරුවත් වඩිනවා. රෝහිණීගේ ගිහි කාලේ මස්සිනානේ බුදුරජාණන් වහන්සේ. ඉතින් බුදුහාඳුරුවත් වඩිනවා. දැන් ඥාතීන් හැමෝම වැඩම කරලා දාන ශාලාවේ දානේ වළඳලා අවසානේ බණ ටික කියනවා. බණ ටික කියන වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා පෙර එක් ආත්ම භාවයක රෝහිණී කුමාරිකාව එක රජ කෙනෙක්ගේ බිසවක් වෙලා ඉපදිලා. මහරජෙක් වුණාම එක බිසවක් නෙවෙයිනේ, තව බිසෝරු ඉන්නවනේ. රජුරෝ එක බිසවකට විශේෂ සැලකිල්ලක් තියෙනවා. ඉතින් මේ රෝහිණී බිසවට ටිකක් ඊරිසියයි. ඇය අර බිසව පිළිබඳව ක්‍රෝධයක් ඇති කරගෙන ඇයගේ හැම තුවාල වෙන්න විවිධ දේවල් කරනවා. පින්නතුනි, ක්‍රෝධ සිතින් යුක්තව ඒ කරපු ක්‍රියාව නිසා අර බිසවගේ හැම තුවාල වෙලා, හැමේ දද දාලා ඇය තමන්ගේ කුටියෙන් එළියට බහින්න බැරුව ලැජ්ජාවෙන් කුටියට වෙලා හිටියා. ඉතින් මේ ක්‍රෝධ සිත ඇති කරගෙන කරපු අකුසල කර්මේ විපාක හැටියට තමයි අර ශාක්‍ය වංශික කුමාරිකාවක් හැටියට ඉපදිලත් ඇයට සැනසීමක් ලැබුණේ නැත්තේ. ඒ නිසා අපි ධම්මපදයේදී කියනවනේ, ආකාශයේ සැඟවිලා හිටියත්, කළුගල් පර්වතයක් මැද්දේ සැඟවිලා හිටියත් නේද, මේ කර්මයෙන් නම් ගැලවීමක් කාටත් නැහැ. ඇයි එක්කාත්ම භාවයක රාජ විසවක් හැටියට ඉපදිලා ඒ ක්‍රෝධ සිතින් අකුසල කර්ම කළේ? පස්සේ ඇය බුදුහාඳුරන්ගේ ඥාතිවරියක් හැටියට ශාක්‍ය වංශික කුමාරිකාවක් හැටියට ඉපදුනේ. හැබැයි කොච්චර ධනය බලය තිබුණත් ඇයට තමන් පූර්වේ කරපු අකුසල කර්ම වලින් ගැලවෙන්න නම් පුළුවන්කමක් තිබුණේ නැහැ. ඒ තමයි මේ කර්මෙහි ස්වභාවය. ඒ නිසා ක්‍රෝධ සිතක් ඇති කරගෙන යමක් කරන්න පෙර ඒ පිළිබඳ හිතන් දුනා මේ ක්‍රෝධ සිත අපිට මේ ආත්ම භාවේ පමණක් නෙවෙයි පරලොවදී දුක් විපාක ලබා දීම පිණිස පවතින්න පුළුවන් කියලා වහ වහා ක්‍රෝධය ජීවිතේවත් කරන්න උත්සුක වෙන්න ඕන. පින්නතුනි, පෙර එක් ඍද්ධිමත් භික්ෂුන් වහන්සේ නමක් භාවනා කරමින් නිද්දී උන්වහන්සේ දකිනව එක්තරා ප්‍රේතයෝ දෙන්නේ. මේ ප්‍රේතයෝ දෙන්නා එක්කෙනෙක් බොහෝම දරුණු පෙනුමක් තියෙන ප්‍රේතෙක්, අනිත් ප්‍රේතයා බොහෝම අහිංසක පෙනුමක් තියෙන ප්‍රේතෙක්.
මේ දරුණු පෙනුමක් තියෙන ප්‍රේතයා අහිංසක පෙනුමක් තියෙන ප්‍රේතයාගේ බෙල්ල අල්ලගෙන අත් දෙකෙන් තමන්ගේ ඔළුවෙන් ගහලා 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 දෙන්නම ඔළු දෙක කුඩු වෙනකම්ම ගහ ගන්නවා. අර අහිංසක ප්‍රේතයා මරණයටපත් වෙද්දී අනේ මගේ දුවේ කියාගෙන මරණයටපත් වෙනවා. ආපහු අර අකුසල කර්මෙ වෙන්න හින්දා ආපහු ප්‍රතිසන්දිය ලබනවා ප්‍රේත ලෝකෙම. අකුසල කර්මෙ වෙද්දී එහෙම තමයි. බලන්නකෝ සමහර වෙලාවට සමහර දුප්පත් මිනිස්සුන්ට කණ්ඩ නැහැ. ඉන්න ගයක් නැහැ. අඳින්න ඇඳුමක් නැහැ. අතපය හොඳට තියෙනවා. නමුත් කුලී වැඩක් හොයන් ගියත් කුලී වැඩක්වත් නැහැ. හැබැයි ඒ වගේ මිනිස්සු දුක් විඳ විඳ මැරෙන්නේ නැතුව ජීවත් වෙනවා. ඇයි ඒ? ඒ තමයි තමන් පෙර සසරේ යම් අකුසල කර්මයක් කළාද, ඒ අකුසල කර්ම විපාක ගෙවෙනකම්ම ඉවර වෙනකම්ම දුක් විපාක විඳින්න ඕන. ලෝසකතිස්ස මහරහතන් වහන්සේගේ කතාව මේ කවුරුත් දන්නව ඇතිනේ. මේ බුද්ධ ශාසනයේ මහරහත් භාවයේ ලබාගෙන සසර ගමන කෙලවර කරගත්ත මහරහතන් වහන්සේ නමක් තමයි ලෝසකතිස්ස මහරහතන් වහන්සේ. ධර්ම සේනාධිපති ප්‍රඥාවන්ත භික්ෂූන් අතර අග්‍රස්ථානයේ දරාපු දකුණත් ශ්‍රාවක සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ශිෂ්‍යවරයන් වහන්සේ නමක්. පින්නතුනි, ඒ ලෝසකතිස්ස මහරහතන් වහන්සේ පිරිනිවන් පාන දවස වෙනකම්ම තමන්ගේ කුසපුරවල ආහාර ටිකක් ලැබුවේ නැහැ. හිතන්න, හාමුදුරු කෙනෙක්ට දාන ටිකක් නොලැබිලා ගියා කියද්දි ඒක ලෙහෙසි දෙයක්ද? පාත්‍රේ අරගෙන පිණ්ඩපාතේ වඩින ගයක් ගයක් ගානේ දාන ටිකක් ඉල්ලගෙන පිණ්ඩපාතේ වඩින භික්ෂුන් වහන්සේ නමක් පිරිනිවන් පාන දවස වෙනකම්ම බඩපිරෙන්න දාන වැළඳුවේ නැහැ කිව්වහම ඒක සුළුපටු අකුසල කර්මයක් නෙවෙයි. උන්වහන්සේ එබඳු දුක් විපාක වින්දේ පෙර සංසාරයේ උන්වහන්සේ විසින්ම කරන ලද අකුසල කර්ම නිසා. උන්වහන්සේ ඒකලෙත් ක්‍රෝධසිතින් යුක්තව එක් භික්ෂුන් වහන්සේ නමකට ලැබෙන්න තිබ්බ දානයක් වැළැක්වුවා. ඒ නිසා මේ ක්‍රෝධය කියන එක ලෙහෙසි අකුසල කර්මයක් නෙවෙයි. ඉතින් අපි සාකච්ඡා කළේ අර ප්‍රේතයෝ දෙන්න පිළිබඳව. අර එර්ධිමත් භික්ෂුන් වහන්සේ බලනවා මොන වගේ අකුසල කර්මයක් කරලාද මේ දෙන්න ප්‍රේත ලෝක ඉපදිලා මේ විදියට ඔවුනොවුන් මරා ගනිමින් දුක් විඳින්නේ කියලා. උන්වහන්සේ දකිනවා මේ දරුණුවට ඉන්න ප්‍රේතයා සහ අහිංසකව ඉන්න ප්‍රේතයා ගත්තාම අහිංසකව ඉන්න ප්‍රේතයා පෙර ආත්ම භාවයේ මිනිස්සේ. එයාට බිරිඳක් හිටියා, ලස්සන පුංචි දුවෙක් හිටියා. අර දරුණුවට ඉන්න ප්‍රේතයා අර බිරිඳත් සමග අනියම් සම්බන්ධතාවයක් පටන් ගත්තා. අවසානයේ අර දරුණු පුද්ගලයා කල්පනා කරනවා මං කොහොම හරි මේ ස්ත්‍රිය වෛති කරගන්න ඕනෑ කියලා අර ස්වාමි පුරුෂයාව මරලා දාලා බිරිඳ වෛති කරගන්නවා. අර ස්වාමි පුරුෂයා මැරෙන වෙලාවේ ඔහුට අර පුරුෂයා ගැන තරහක් ඇති වෙනවා, ක්‍රෝධයක් ඇති වෙනවා. ඒ වගේම ඔහුට තමන්ගේ පුංචි දුවව මතක් වෙනවා. අනේ මගේ දුවේ කියාගෙන තමයි මරණයටපත් වෙන්නේ. අර ක්‍රෝධසිත නිසා දෙන්නම ක්‍රෝධසිතින් හිටියේ. ක්‍රෝධසිත නිසා දෙන්නම ප්‍රේත ලෝකෙ ඉපදෙනවා. ක්‍රෝධ ප්‍රේත ලෝකෙ ඉපදිලා ඕනෝන් මරා ගනිමින් ඒ ප්‍රේතාත්ම භාවයේ මරණයටපත් වෙනවා. ආය ප්‍රේතයෙන් හැටියට ප්‍රතිසන්දිය ලබනවා. ආයෙත් ඔළු දෙක හප්පාගෙන කුඩු වෙනකන් ලේ පෙරෙනකන් ගහ ගන්නවා. මරණයටපත් වෙනවා. මේ විදිහට අකුසල කර්මය ගෙවෙනකම්ම පින්වතුනි මේ දෙන්නා මේ දුක් විපාකයේ විදිමින් ප්‍රේත ලෝකේ ඉන්නවා. බලන්න, ක්‍රෝධය කියලා කියන්නේ ලෙහෙසි පහසු අකුසල කර්මයක් නෙවෙයි. ඒ නිසානේ අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ නහි වේරේන වේරානි සම්මන්තීද කුධාචනං අවේරේන ච සම්මන්ති ඒස ධම්මෝ සනත්තනෝ. මේ ලෝකේ කවදාවත් වෛරයෙන් ක්‍රෝධයෙන් ජයග්‍රහණයක් ලැබෙන්නේ නැහැ. මේ ලෝකේ හැමදාම ජයග්‍රහණේ ලැබෙන්නේ වෛර කරන්නාට මෛත්‍රිය කරුණාව දැක්වීමෙන්ම පමණයි.
ඒකට හොඳම උදාහරණය තමයි අපේ මාගන්ධියා බිසවගේ කතාව. මාගන්ධියා බිසවත් අපේ බුදුරජාණන් වහන්සේට බොහෝම ක්‍රෝධ කරපු කෙනෙක්. බුදුහාඳුරෝ දවසක් පාරේ වැඩම කරද්දී මාගන්ධියාගේ අම්මයි තාත්තයි බුදුහාඳුරන්ගේ පාද සටහන් වැලි පොළවේ තියෙනවා දැකලා කල්පනා කරනවා, මේ පා සටහන් එසේ මෙසේ පුරුෂයෙක්ගේ වෙන්න බෑ, මහා පුරුෂයෙක්ගේ. අපේ දියණිය වගේ ලස්සන රූමත් දියණියකට ගැලපෙන්නේ මේ වගේ මහා පුරුෂ ලක්ෂණ තියෙන පුරුෂයෙක්ව. ඒ නිසා මේ පුරුෂයාව අපේ දියණියට විවාහ කරලා දෙන්න ඕන කියලා දියණියව සරසගෙන අරගෙන යනවා බුදුහාඳුරෝ ගාවට. බුදුහාඳුරෝ වචන දෙක තුනයි කියන්නේ, මේ අසූචි පුරවාපු කලගෙඩියක් වගේ ශරීරය මම ස්පර්ශ කරන්න කැමති නැහැ කියලා. මාගන්ධියා ඒ වචන දෙක තුනට භාග්‍යවතුන් වහන්සේ පිළිබඳව මහා ක්‍රෝධයක් ඇති කරගන්නවා. අවසානයේ මාගන්ධියා උදේනි රජුරුවන්ගේ බිසව බවට පත් වෙනවා. හැබැයි බුදුරජාණන් වහන්සේ පිළිබඳව ඇති කරගත්ත ක්‍රෝධය හිත ඇතුලේ පැසව පැසවා තිබෙනවා. අවසානයේ බුදුහාඳුරුවන්ට ක්‍රෝධකම් කරනවා. බුදුහාඳුරන්ගේ ශ්‍රාවක බවට පත්වෙච්ච සාමාවතී බිසවට කුජුත්තරාවට ක්‍රෝධ කරනවා. අවසානයේ සාමාවතී බිසවව මරලා දාන තැනට මාගන්ධියාගේ ක්‍රෝධය වර්ධනය වෙනවා. ඒකනේ මං ආරම්භයේදීම කිව්වේ පුංචි ක්‍රෝධ සිතුවිල්ලක් ඇති වෛරයක් බවට පරිවර්තනය වෙන්න. ඒ පුංචි වෛරය ඇති බද්ධ වෛරයක් බවට පත්වෙලා සසර ගමන පුරාවටම වෛරක්කාරයෙක් ඇති කරගන්න. ඉතින් පින්වතුනි, මාගන්ධියා බිසව මේ කරපු කටයුත්තේ අවසාන ප්‍රතිඵලය උනේ ඉදතප්පති. මාගන්ධියා ඒ ආත්ම භාවයේදීම පසුතැවුණා. උදේනි රජුරෝ මාගන්ධියා ඇතුළු ඇයගේ පරම්පරාවේ ගෑවිච්ච ඥාතිවරුන් පවා මරලා දැම්මා. බලන්න, අර ක්‍රෝධය නිසා කරපු අකුසල කර්මයේ බරපතලකම මේ ආත්ම භාවයේදීම ඇයට දිට්ඨ ධම්ම වේදනීය වශයෙන් විපාක දුන්නා. ඉතින් ඒ නිසා මේ ක්‍රෝධය කියන ධර්මතාවය අපි පරාජයට පත් කරන්න ඕන මෛත්‍රිය කියන ධර්මතාවය. ඒ බව තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ නහි වේරේන වේරාණී කියන ගාථා පාඨයෙන්. ඊළඟට මේ ක්‍රෝධය ඇතිවෙන ආකාර 10ක් පිළිබඳව ධර්මයේ විස්තර වෙනවා. මේ ලෝකේ ඉන්න ඕනම කෙනෙක්ට ක්‍රෝධය ඇතිවෙන ක්‍රම 10ක් තියෙනවා. දැන් ඒ ක්‍රම 10 කිව්වට පස්සේ මේ අයට කල්පනා කරලා බලන්න පුළුවන්, අපිට මේ ක්‍රම 10න් පිටස්තර ක්‍රමයකටද ක්‍රෝධය ඇති වෙන්නේ, එහෙමත් නැත්නම් මේ ක්‍රම 10ටමද කියලා. පළවෙනි ක්‍රමේ තමයි අසවලා මට ගැහුවා, මට බැන්නා, මං ගැන කාට හරි කේලම් කිව්වා කියලා යම් කිසි කෙනෙක් අපිට ඉස්සර කරපු දෙයක් ගැන හිතලා ක්‍රෝධ ඇති කර ගන්නවා. එහෙම අවස්ථාවක් තියෙනවනේ. එහෙමත් නැතිනම් දැන් අපිට මේ වෙලේ කවුරු හරි බනිනවා. ඒ බනින වෙලාවේ ක්‍රෝධයක් ඇති කර ගන්නවා. කවුරු හරි අපිට මේ මොහොතේදී ගහනවා. ඒ පහර දෙන මොහොතේදී ක්‍රෝධයක් ඇති කර ගන්නවා. ඒ දෙවෙනි ක්‍රමේ. තුන්වෙනි ක්‍රමේ තමයි අසවලාමට ගහන්න පුළුවන්. අසවලාමට බනින්න පුළුවන්. තාම ගහලා නැහැ. තාම බැනලත් නැහැ. හැබැයි අපි තරහ ඇති කරගෙන ඉවරයි මට ගහන්න පුළුවන් නෑ. මට බනින්න පුළුවන් නෑ. බලන්න, තාම අපිට ඒක කරලා නැහැ. නමුත් අපි ඉස්සර වෙලා කුසල කර්ම හිතේ ඔක්කොටම කලින් ඇති කරගෙන ඉවරයි. ඔය තමයි පළවෙනි ක්‍රම තුන. දෙවැනි ක්‍රම තමයි පින්නතුනි, කවුරු හරි මගේ හිතවතෙක්ට බැන්නා, මගේ හිතවතෙක්ට ගැහුවා, මගේ හිතවතෙක්ට පහර දුන්නා කියලා මගේ සමීපතමෙක්ට මොනවා හරි කරපු දෙයක් ගැන හිතෙනවා. දැන් උදාහරණයක් විදිහට සැමියාට හිතෙනවා මගේ බිරිඳට අසුවල් කෙනා අහවල් කඩේ ගාවදී බැනලා තියෙනවා.
ඔන්න සැමියාට ක්‍රෝධයක් ඇති වෙනවා. ඊළඟට කල්යාණ මිත්‍රයෙක්ට හිතෙනවා මගේ හොඳම යාළුවට අසුවල් කෙනා අසුවල් උත්සවයේ වෙලාවේ බැනලා තියෙනවා. අර අපේ ජීවිතවලට හිතවත් සමීප ලෙන්ගතු අයට මොනව හරි දෙයක් කවුරු හරි කරාම අතීතයෙන් අපිට ඒ පිළිබඳව ඔන්න ක්‍රෝධයක් හටගන්න පුළුවන්. එහෙමත් නැතිනම් අපි ඔන්න ගමනක් යන වෙලාවේ අපි දකිනවා අපේ කල්යාණ මිත්‍රයාට කවුරු හරි ගහනවා වට කරගෙන පහර දෙනවා. ඒ මොහොතේදී අපිට ක්‍රෝධයක් ඇති වෙනවා දෙවියනි. අර මගේ යාළුවට නේද ගහන්නේ? අපිත් එතනට ගිහිල්ලා මොකද කරන්නේ? අපේ හිතේ ඇති වෙන ක්‍රෝධයත් එක්ක අපිත් පහර දෙන්න ගන්නවා. ඒ ගොඩක් ප්‍රශ්නවලට හේතු ඒවනේ. කොහෙවත් ඉද්දි තමන්ගේ සමීපේක්තමේක්ට ගහනවා බයිනෝ දැක්කහම මැද්දෙන් ගිහිල්ලා සම්බන්ධ වෙනවා. ඒ වගේ අවස්ථා. ඊළඟට හයවෙනි ක්‍රමේ තමයි අසුවල් කෙනා මගේ යාළුවට බයින්ඩත් පුළුවන්. මගේ හිතවතාට පහර දෙන්නත් පුළුවන් කියලා අනාගතේ මගේ සමීපතමේක්ට ගහාවි බණීවි කියලා ක්‍රෝධයක් ඇති කර ගන්නවා. එතකොට දැන් ක්‍රම 6යි. හත්වෙනි ක්‍රමය තමයි ඒක ටිකක් අපූර්ව ක්‍රමයක්. මගේ තරහකාරයට කවුරු හරි උදව් කළා. මගේ තරහකාරයට හරි ගියා. අපි හිතමුකෝ අපේ තරහකාරයෙක්ට රැකියාවක් හම්බෙලා කියලා. ඉතින් අපිට පොඩි ක්‍රෝධයක් හටගන්නවා මගේ තරහකාරයට රස්සාවක් හම්බෙලා. කවුද යාට රස්සාව දුන්නේ? ඉතින් රස්සාව දුන්න මිනිස්සෙක් එක්කත් ඊට පස්සේ ක්‍රෝධයක් ඇති කරගන්නවා. ඊළඟට අපි කොහේ හරි යද්දි අපි දකිනවා කවුරු හරි අපේ තරහකාරයට කෑම ටිකක් දෙනවා. ඔන්න අපිට තරහක් ඇති වෙනවා. මගේ තරහකාරයට කවුරු හරි කෑම දුන්නා. තරහකාරය ගැනත් නෙවෙයි අපිට ඇත්තටම ක්‍රෝධය ඇති වෙන්නේ කෑම දෙන කෙනා ගැන. බලන්න කෑම ටිකක් දෙන්නේ බොහොම දානමය සිතුවිල්ලකින් කෙනෙක්ට යමක් දෙනවා කියන පුණ්‍යකාමී හැඟීමෙන්නේ. එතකොට කෙනෙක් පින්කමක් කරන දිහා බලාගෙනත් අපේ හිතේ ඇති වෙලා තියෙන්නේ මොකක්ද? අකුසල සිතුවිලි සමුදායක්. ඊළඟට නවවෙනි ක්‍රමය තමයි මගේ තරහකාරයට කවුරු හරි උදව් කරાવી නේද කියලා අනාගතයේ මගේ තරහකාරයට කවුරු හරි උදව් කරයි කියලා හිතලා ඇති කරගන්න ක්‍රෝධය. ඔය ක්‍රම 9ත් ඊළඟට අනිත් ක්‍රමේ තමයි අපි ඔය ඇවිදිද්දි කකුලක් පොඩ්ඩක් ගලක වදිනවා, තරහ යනවා, අහේතුක ක්‍රෝධය. ඒකට හේතුවක් නැහැ. අපි ඇවිදිද්දි දොරක ඇඟිල්ලක් වදිනවා, රිදෙද්දි අපිට තරහ යනවා. ඊළඟට අපි මල් පෝච්චියක් උස්සගෙන කොහේරින් තියන්න යද්දි කකුල උඩට වැටෙනවා, අපිට පොඩ්ඩක් කේන්ති යනවා. ඒ අහේතුක ක්‍රෝධය. දැන් කල්පනා කරන්ද ධර්මයේ තියෙන ඒ සඳහනේ බුදුහාඳුරෝ කියන්නේ හරියට අපි කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා අපේ ජීවිත අපි බාහිරින් අපේ රූපේ කොණ්ඩේ ටිකක් එහෙම හේ වෙලා නම් ඒක හදා ගන්නවා. මූණට පවුඩර් ටිකක් වැඩියෙන් වැඩිලා නම් ඒක හදා ගන්නවා. ඇඳුම එහෙම හේ වෙලා නම් ඇඳුම හදා ගන්නවා. අන්න ඒ වගේ අපේ බාහිර රූපය කණ්ණාඩියකින් බලලා හදාගන්නේ යම්සේද බණපදයක් ඇහුවාම මොකද කරන්න ඕන? අපි අපේ ජීවිතයේ තුල තියෙන වැරදි අඩුපාඩු ධර්මයෙන් දැකලා ජීවිතය හදා ගන්න ඕන. ඒ නිසා දැන් ආපහු තමන්ගේ ජීවිතයේ දිහා හැරිලා බලන්න. ඔය ක්‍රම 10න් පරිබාහිරව යම් ක්‍රමයකට ක්‍රෝධය ඇති වෙනවද කියලා. අපිට ක්‍රෝධය ඇති වෙනවා නම් ඇති වෙන්නේ ඔය ක්‍රම 10න් තමයි. ඒ නිසා මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ හරි ආශ්චර්යයි. අපේ භාග්‍යවතුන් වහන්සේ අපිට ක්‍රෝධ කරන්න එපා කියනවා. මෛත්‍රී කරන්න කියනවා. එහෙම කියලා ක්‍රෝධය ඇති වෙන හැටි දේශනා කරනවා. ක්‍රෝධය නැති කරන්නේ කොහොමද කියලා දේශනා කරනවා. බෞද්ධව හැටියට උපාසක උපාසිකාව හැටියට අපිට ඉතුරු වෙලා තියෙන්නේ මොකද්ද? ඒ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු මාර්ගය අනුගමනය කරන්න විතරයි. අපේ භාග්‍යවතුන් වහන්සේ බදු ශාස්ත්‍රවරේ බුදුරජාණන් වහන්සේ ඒ සියල්ල අපිට මැනවින් පෙන්වලා දීලා තිබෙනවා.
ඒ නිසා පින්වතුනි, අපි හැකි සෑම අවස්ථාවකම උත්සාහවන්ත වෙන්න ඕන මේ ජීවිතය තුළ බණ අහලා ධර්මයට අනුව ජීවිතේ ගොඩනගා ගන්න. ඒ නිසා අපි අද දවසේදී ධර්මයේ අනුශාසනාව ශ්‍රවණය කළේ ක්‍රෝධය පිළිබඳව. අපි සිහිපත් කළා මේ ක්‍රෝධය කියලා කියන්නේ ජීවිතේ සතුට නැති කරන ධර්මතාවය. ජීවිතේට දුක කැන්දන ධර්මතාවය. ඒ නිසා දනංජානි බ්‍රාහ්මණය බුදුහාඳුරන්ගෙන් අහද්දි කිංසු ජත්වා සුඛං සේති, කුමක් නැති කිරීමෙන්ද සැපසේ ඉන්න පුළුවන්? කෝධං ජත්වා සුඛං සේති, භාග්‍යවතුන් වහන්සේ කියනවා ක්‍රෝධය නැති කිරීමෙන් තමයි සුවසේ ජීවත් වෙන්න පුළුවන්. ඊළඟට කිංසු ජත්වා නසෝචති, කුමන ධර්මතාවයක් නැති කිරීමෙන්ද ශෝක නොවී ඉන්න පුළුවන්? කෝධං ජත්වා නසෝචති, ක්‍රෝධය නැති කිරීමෙන් තමයි ශෝක නොකර ඉන්න පුළුවන් කියලා භාග්‍යවතුන් වහන්සේ පිළිවදන් දෙනවා. පින්වතුනි, දේවදත්ත හාමුදුරුව විහාරේ වැඩ ඉද්දී දේවදත්ත හාමුදුරුව ගාවට උපාසකයෝ ඇවිල්ලා අහනවා, දේවදත්ත හාමුදුරුවනි, සැරියුත් හාමුදුරුව වැඩ ඉන්නේ මොන කුටියේද? දේවදත්ත හාමුදුරුව කියන ඈත පේන කුටියේ. මුගලන් හාමුදුරුව වැඩ ඉන්නේ කොයි කුටියේද? අර ඈත පේන කුටියේ. ඉතින් දේවදත්ත හාමුදුරන්ට ටිකක් තරහ යනවා. මොකද බුදුහාඳුරෝ කියලා කියන්නේ සැරියුත් හාමුදුරන්ගේ නෑදෑයෙක් නෙවෙයි, මුගලන් හාමුදුරන්ගේ නෑදෑයෙක් නෙවෙයි. බුදුහාඳුරෝ සමීපම ඥාතිවරයා දේවදත්ත හාමුදුරන්ගේ. ඉතින් හරිනම් මේ උපාසක උපාසිකාව පන්සල් ආවහම අහන්න ඕන දේවදත්ත හාමුදුරුවෝ කොහෙද ඉන්නේ කියලා. දේවදත්ත හාමුදුරුවෝ එහෙම හිතනවා. හැබැයි මේ උපාසක උපාසිකාව ඇවිල්ලා අහන්නේ සැරියුත් හාමුදුරුවෝ කොහෙද, මුගලන් හාමුදුරුවෝ කොහෙද, ආනන්ද හාමුදුරුවෝ කොහෙද කියලා. කාටත් මාව ගානක් නැහැ කියලා දේවදත්ත හාමුදුරුවෝ එතෙන් පටන් තමයි මේ ක්‍රෝධී සිතුවිලි ඇති කරගන්න පටන් ගත්තේ. ඒ ක්‍රෝධී සිතුවිල්ල කොච්චර දුරට ලියලලා ගියාද කියනවා නම්, වර එක නාලාගිරි හස්ති රාජයා වෙවලා බුදුහාඳුරෝ මරා දාන්න උත්සාහ කළා. වරක ගිජ්ජකූට පර්වතයේ සක්මන් කරන භාග්‍යවතුන් වහන්සේ මතට ගල් පෙරලලා මරා දාන්න උත්සාහ කළා. වරක දුනුවා යොදවලා මරා දාන්න උත්සාහ කළා. ඒ සියල්ල කරලා බුදුහාඳුරෝ මරා දාන්න බැරි තැන, එහෙනම් හාමුදුරුවෝයි බුදුහාඳුරෝයි අතර භේදයක් ඇති කරන්න ඕනෑ කියලා සංඝ භේදය කළා. අවසානයේ මැරෙන මොහොත දක්වාම අර ක්‍රෝධය පැසව පැසවා පැසෝ පැසවා ජීවිතේ සැපයත් සතුටත් නැති කරලා දැම්මා. අවසාන මොහොතේදී තමයි තේරුම් ගත්තේ මේ ක්‍රෝධය නිසා මම බුදුහාඳුරුන්ට නොයෙක් වැරදි කළා, වගේම මමත් මේ ජීවිත කාලේ පුරාවටම දුක් වින්දා කියලා. අවසානයේ තමයි මම බුදුන් සරණ යනවා කියලා දේවදත්ත හාමුදුරුවෝ බුදුන් සරණ ගියේ. ඒ නිසා පින්වතුනි, සමහර වෙලාවට අපිට ජීවිතේ අවසන් භාගයේ සැදෑ සමයට එළඹුණාම හිතෙන්න පුළුවන් අපි කරපු වැරදි දිහා මතක් වෙලා, අනේ ඒ කාලේ අපි මේ ක්‍රෝධී සිතුවිලි වලින් යුක්තව කොච්චර වැරදි කරලා තියෙනවද කියලා. එදාට පසුතැවිලා වැඩක් නැහැ. දේවදත්ත හාමුදුරුව තමන් කරපු ක්‍රෝධය නිසා මරණාසන්න මොහොතේදී පසුතැවුණට, ඒ කරපු ක්‍රෝධයෙන් කරපු අකුසල කර්ම නිසා මේ වෙද්දිත් අවීචි මහා නරකාදී ඉපදිලා දුක් විඳිනවා. ඒ නිසා අපි ක්‍රෝධයෙන් යමක් කරන්න කියන්න කලින් ඒ පිළිබඳ දෙවරක් හිතන්න ඕන. ධම්මපදයේදී කියන්නේ යස්ස අස්සු මුකෝ රෝධං විපාකම් පටිසේවති. සමහර අවස්ථාවලදී අපි කරන කියන දේවල් පිළිබඳව ආපහු හිතෙද්දී ඇහි කඳුළු පුරෝගෙන තමයි යවවා ගැන හිතන්න වෙන්නේ. ඒ නිසා යස්සා සුමුකෝ රෝධං විපාකම් පටිසේවති. කවදාහරි දවසක ඇස්වල කඳුළු පුරෝගෙන හිතන්න වෙන දේවල් කරන්න එපා කියලා බුදුහාඳුරු උපදෙස් දෙනවා. යස්ස පතීතෝ සුමනෝ විපාකම් පටිසේවති. කවදාහරි දවසක hina වෙලා මතක් කරන්න පුළුවන් දේවල් කරන්න කියලා බුදුහාඳුරු උපදෙස් දෙනවා. බලන්න කොච්චර වටින ධර්ම කාරණාවක්ද කියලා.
ඒ නිසා මේ ක්‍රෝධය කියන ධර්මතාවේ අපේ ජීවිතවලින් තුරන් කරගන්න හැම වෙලේම උත්සාහවන්ත වෙන්න ඕන. රෝහිණී බිසව රාජකුමාරියක් හැටියට ඉපදිලා තමන් කරපු අකුසල කර්මය යාදිසං වපතේ බීජං තමන්ම සසරේ වපුරපු අස්වැන්න ශාක්‍ය වංශික කුමාරිකාවක් හැටියටත් ඉපදිලා ඒ විදිහටම වින්දා. ඒ හින්දා බුදුහාඳුරෝ දේශනා කළේ ඔය ක්‍රෝධය වගේ අකුසල සිතුවිලි මුල් කරගෙන වැරදි කරාම චක්ඛංව වහතෝ පදං හරියට හරකා පිටිපස්සේ කරත්ත රෝධය පැමිණෙනවා වගේ අපිට දුක් විපාක දෙමින් සසර ගමන පුරාවටම පැමිණෙනවා කියලා. ඒ නිසා දුර්ලභව ලබාගත් මනුස්සාත්ම භාවය තුල මෝහයෙන් මුලා වෙලා ක්‍රෝධයෙන් හැසිරිලා මේ මනුස්සාත්ම භාවය විනාශ කරගෙන සංසාර ගමනම අගාධයකට පත් කරගන්න එපා. දේවදත්ත හාඳුරුවත් පෙර සසර පින් කරලා මනුස්සාත්මයක් ලැබුවා. බුදු හාඳුරුව දැක්කා. සිවුරක් කසාවතක් පොරවගෙන මහණ වුණා. බුදුහාඳුරෝ සමගම එක ආරාමෙ වැඩ ඉඳිමින් බුදුහාඳුරෝගේ බණපද කනට ඇහුවා. හැබැයි ඒ මොන දේ කළත් ක්‍රෝධයෙන් මුලා වෙලා හිටපු නිසා ඒ මනුස්සාත්මෙන් ප්‍රයෝජන ගන්න බැරි වුණා. මාගන්ධියා බුදුහාඳුරෝ දැක්කා. බුදුහාඳුරෝ කියපු බණ ටික අහලා මාගන්ධියා තරහ අරගෙන එතනින් යද්දි මාගන්ධියාගේ අම්මයි තාත්තයි ඒ බණ ටික අහලා ධර්ම අවබෝධය ලැබුවා. හැබැයි මාගන්ධියා ක්‍රෝධයෙන් මුලා වෙලා පින්නතුනි මේ ආත්ම භාවයේදීම මරණයටපත් වුණා, පසුතැවීමටපත් වුණා. പ്രേത വത്വ කියවලා බලද්දි ක්‍රෝධය නිසා പ്രേതാത്മ ഭാവ ලබාගෙන දුක් විඳින අනේක විද නිර්සත්වයෝ ගැන අපිට අහන්න දකින්න ලැබෙනවා. ඒ නිසා අපි බණ අහන්නේ නිකන් නෙවෙයි. මේ ජීවිතවල තියෙන අඩුපාඩු නැති කරගන්න. ඒ නිසා මේ දහම් අනුශාසනාව තමන්ගේ ජීවිතය දිහා බලන්න කැඩපතක් කරගන්න. අපි වස්ත්‍රයක් තියාගෙන ඒ වස්ත්‍රයේ අල්මාරියක දාලා වහලා තියෙනවා නම් ඒක අපේ මෝඩකම. වස්ත්‍රයක් තියෙන්නේ අරගෙන අඳින්න, විලිවහ ගන්න. අපට තියෙන ආභරණ අපි අල්මාරියක දාලා වහලා තියෙනවා නම් ඒක අපේ මෝඩකම. ආභරණ තියෙන්නේ පළදින්න. ඒ වගේ බණපදයක් අහලා නැගිටලා යනවා නම් ඒක අපේ මෝඩකම. ධර්මයේ තියෙන්නේ බණ අහලා අපේ ජීවිතේ වැරදි අඩුපාඩු සකස් කරගෙන යහපත් සුචරිතවත් ධාර්මිෂ්ඨ ජීවිතයක් ගොඩනගා ගන්න. ඒ නිසා මේ දහම් මනුශාසනාව මේ හැම දිනාටම තමන්ගේ ජීවිතේ ධර්මානුකූලව සකස් කරගන්න දහම් ආලෝකයක්ම වේවා කියලා සාදු කියන්න. අද මේ net fm රේඩියෝ නාලිකාවේ ශ්වේත පූජා සජීවී වැඩසටහන සිදු කරන්නේ වයඹ පළාතේ පුත්තලම් දිස්ත්‍රික්කයේ මාදම්පි ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේට අයත් කඩුපිටි මාදම්පා ශ්‍රී සුදර්ශනාරාම පුරාණ මූල මහ විහාරේ. විශේෂයෙන්ම සුදර්ශනාරාම පුරාණ මහ විහාරේ පద్මාසන විහාර මන්දිරයට මංගල ශිලා ප්‍රතිෂ්ඨාපනය කොට ශතවර්ෂයක් පූර්ණේ වීම නිමිති කරගෙන තමයි විහාරස්ත මහා සංඝරත්නයත් ධම්මදීපා මෑණියෝ ඇතුළු සතර පේරුවේ දායක කාරකාදීනුත් මේ වැඩසටහන අද දවසේදී දායකත්වයේගෙන සිදු කරනු ලබන්නේ. සුදර්ශනාරාම පුරාණ මහා විහාරස්ථානය වයඹ පළාතේ තිබෙන පෞරාණික සම්භාවනීය විහාරස්ථානය. මේ විහාරස්ථානයේ ආරම්භය පිළිබඳව කරුණු සාකච්ඡා කරද්දී පොළොන්නරු රාජධානී රජකම් කළ මහා පරාක්‍රමබාහු රජ සමයේ එතුමා විසින් ශ්‍රී මහා බෝධි අංකුරයක් රෝපණය කරපු පුණ්‍ය භූමියක් හැටියට තමයි පුරාණ පොතපතෙහි මේ ස්ථානය පිළිබඳ සඳහන් වෙන්නේ. නැවත වතාවක් 1800 වර්ෂයේදී මේ ස්ථානයට වැඩම කරපු නාරාවිල ගුණරතන නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ මුල් වෙලා මේ විහාරස්ථානය තැම්පිට විහාරයක් ඉදිකරමින් සංඝාවාස පොත්ගුල්ලාදිය ඉදිකරමින් අංග සම්පූර්ණ විහාරයක් බවට පරිවර්තනය කරනවා. විශේෂයෙන්ම
1910 වර්ෂයේ ලියවිච්ච ගොන් කැවිඩි සංදේශයත්, 1938 වර්ෂයේ ලියවිච්ච මාළකුඹෝ සංදේශයත් තුළ මේ විහාරස්ථානය පිළිබඳව මනරම් වර්ණනාවන් සඳහන් වෙනවා. ඉතින් ඒ නිසා මේ ප්‍රදේශයේ පැරණි සම්භාවනීය විහාරස්ථානයක් ලෙස සලකන සුදර්ශනාරාම පුරාණ මහ විහාරයේ පద్මාසන මහා විහාර මන්දිරය නිර්මාණය කිරීම සඳහා මූලිකත්වයේගෙන කටයුතු කළ මහා සංඝ රත්නයටත් දායකකාරකාදීන්ටත් පින් අනුමෝදන් කිරීමට තමයි අපි අද බලාපොරොත්තු වෙන්නේ. ඒ අනුව පద్මාසන විහාර මන්දිරයේහි මංගල ශිලා ප්‍රතිෂ්ඨාපනය කර වදාළ අමරපුර මහානිකායේ හලාවත පළාතේ සංඝනායක බෝලගල ශ්‍රී පඤ්ඤාතිලක තිස්ස නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේත්, තත් ශිෂ්‍යවර පූජ්‍ය පණ්ඩිත මාදම්පේ ඥානානන්ද තිස්ස ස්වාමීන්ද්‍රයන් වහන්සේත්, මීගමුවේ ශ්‍රී පඤ්ඤාතිලක මේධානන්ද තිස්ස වයඹ පළාතේ සංඝනායක ස්වාමීන්ද්‍රයන් වහන්සේත් ඇතුළුව විහාරස්ථානයේ වැඩ සිට අපවත් වී වදාළ සියලු මහා සංඝරත්නයට මේ පින් ලැබේවා, නිවන් අවබෝධයේ පිණිස මේ පින් පාරමී වේවා කියලා සාදු කියන්න. ඒ වගේම පద్මාසන විහාර මන්දිරෙහි ප්‍රතිමා කරන කටයුතු සහ සිතුවම් කරන කටයුතු සිද්ධ කළේ විහාරස්ථානයේම දායකයෙකු වන කැලණි විහාරස්ථානයේ බිතු සිතුවම් නිර්මාණය කළ සෝලියස් මෙන්ඩිස් මහත්මයා සහ එතුමාගේ පවුලේ ඥාති හිතවතුන් ඇතුළු පිරිස. ඉතින් ඒ මහත්මා ප්‍රධානව සතර පේරුවේ මිය පරලොව ගිහින් පින් බලාපොරොත්තුෙන් සිටින සියලු ඥාදායක කාරකාදීන්ටත් මේ පින් ලැබේවා. ඒ හැම දිනාටමත් නිවන් පිණිස මේ පින් හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. අද මේ සජීවී වැඩසටහනේ දායකත්වයේගෙන කටයුතු කරන්නේ ඊශ්‍රායලෙහි සේවයේ නියුත ප්‍රදීපා මනෝහරි රණසිංහ මහත්මිය, ධම්මදීපා මෙහෙණින් වහන්සේටත්, සුරංග, ඉන්ද්‍රානි, සංජීව, ලක්ෂ්මන් සහ ජනක යන පවුලේ සියලු දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කරමි. එවැගේම කැටවල හේමාලෝක ස්වාමීන්ද්‍රයන් වහන්සේටත්, උපේක්ෂා පద్මකුමාරී සහෝදරියටත් නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීමටත් මේ පින්කම සිද්ධ කිරීමෙන් බලාපොරොත්තු වෙනවා. TM අයිවන් පියතුමන් සහ සමන් පුෂ්පකුමාර සහෝදරයා සිහිපත් කරලා ඒ මිය පරලොව ගිය ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමත් මේ පින්කමේ එක් බලාපොරොත්තුවක් වෙනවා. ඉතින් ඒ නිසා මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරලා ධර්ම ශ්‍රවණය කිරීමෙන් අප රැස් කරගත් සියලු ආනිශංසයෝ මිය පරලොව ගිය සියලු දෙනාටමත් දෙවියන්ටත් අනුමෝදන් වේවා කියන ප්‍රාර්ථනාවෙන් පින් අනුමෝදන් කරමු. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ, ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ, ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ, ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා, පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා, පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා, පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. අභිවාදන සීලිස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පති සග්ග සම්පති මේවච අතෝ නිබ්බාන සම්පති ඉමිනාති සමිජ්ජතු. සාදු සාදු සාදු. අද නිකිණි පුරපසලොස්සක පෝදා
ශ්‍රේත පූජා වැඩසටහනේ දහවල ධර්මදේශනාව පවත්වනු ලැබූ පූජ්‍යපාද තල්ගහවිල සුමේද ස්වාමින් වහන්සේට අපි කවුරුත් ශබ්ද නගා හඬ නගා සාදු හඬක් පවත්වා නිදුක් නිරෝගී සුවය චිරජීවනයේ හා උතුම් ධර්මාභෝධය ප්‍රාර්ථනා කරමු. අපි හාමුදුරන් වහන්සේට පරිස්කාර පූජා කරන්නට මාදම්පේ ධම්මදීපා මිහිණින් වහන්සේට, චමිලා ජීවනී මහත්මියට සහ චමිලා නිශාන්ති මහත්මියට අපි ගෞරවයෙන් ආරාධනා කරනවා. ඒ වගේම අපි කෙටි විරාමයක් ලබා ගන්නට සූදානම් වෙන්නේ. විරාමයෙන් අනතුරුව නැවත පස්වරු 4ට මුණ ගැසෙන්නේ පෝදා සවස ධර්ම දේශනාව සමගින්. ඒ උතුම් ධර්ම දේශනාව පැවැත්වීම සඳහා අද මේ පින්බිමට වැඩමවන්නේ වවුනියාව මහකච්චකොඩියේ පඤ්ඤාසේකර ස්වාමින් වහන්සේ. ඉතින් අපේ හාමුදුරන් වහන්සේගේ ධර්ම දේශනාවෙන් අනතුරුව පස්වරු 5:30ට ආශිර්වාද බෝධි පූජාව සහ සිල් පවාරණ කටයුතු සිද්ධ වන අතරේ රාත්‍රී 7 ධර්ම දේශනාව සඳහා උක්කම් පිටියේ කසප ස්වාමින් වහන්සේ, රාත්‍රී 8ට ආශිර්වාද ගිතෙල් මහා පහන් පූජා පැවැත්වීම සඳහා ගණේකන්දේ චන්දරතන ස්වාමින් වහන්සේත් වැඩම වීමට නියමිතයි. එනිසා රැඳෙන්න ජාතියේ නාලිකාව Net FM රේඩියෝව සමගින් සම්බන්ධතාවය අපගේ ප්‍රධාන මැදිරි සංකීර්ණයේ වෙත.